मेरटे कीर्तिमत् वगकिवियुतु वेलंद अमात्यवरयेकु केटि कालयक् अध्यापन अमात्यवरयेक् वशयेन कटयुतु कल ललित ऐतुलत् मुदली मैतितुमा एतुमागे पुद्गलिक धन परित्यागयेन आरंभ करला पक्ष विपक्ष देशपालन जाति आगम कुल वर्ण लिंग भेद वलिन तोरव सियलु देनागे दायकत्वयेन संवर्धनय कल महापोल बारकार अरमुदल पनतट संशोधन कीप्यक् सदा मा विसिन कैबिनेट मंडे अनुमतिय लबा गत्ता इनिक बिति विविध माध्यवलत् विविध देशपालन अरमुणु तियन अयत् ए पिलिबंद विशाल वरदी प्रचारयक् गेन यन निसा महापोल अरमुदल संबंधयेन अपि करन दे पिलिबंद प्रकाशयक् करन्ट अवसर लबा दीबगेन मम ओबतुमाट स्तुतिवत् वेनवा अतीते सिट पत्तु अग्रविनिश्चयकार वरुंगे सभापतित्वेन हा विविध अमात्यांश विषय पते यटते विविध अमात्यवरुन मेम अरमुदल सुरक्षित कोट पोषणय कोट पवत्तागेन याम सिदु कला नमुत् पसुगिय रजय समये 2015 सिट 2019 काले तुलदी विशाल धनस्कंदयक् पात क्रियाकारकन् निसा महापोल अरमुदलट अहिमि वुणा एक श्रीलंका तोरतुरु ताक्षणिक आयतने संबद्ध सावध्य गिविसुमक् मगिन रुपियल बिलियन 20ක පමණ වත්කම් महापोल අරමුදලෙන් බැහැර කරා දෙක महापोल මගින් ආරම්භ කර මංගත ලොතරැය්‍ය ගිවිසුම කඩ කිරීම මත ලැබිය යුතුව තිබුණ රුපියල් මිලියන 850ක් අයිමි වුණා තුන महापोल අරමුදල යටතේ පීටු ආයෝජන කළමනාකරණ සමාගම netwell securities netwell corporation නී සිදුවී ඇති රුපියල් मिलियन बिलियन एकक पमन अलाभे हा ये समागम वल्ट विरुद्ध महेश्रात अधिकरणे सह वाणिज्य महाधिकरणे सह श्रेष्ठाधिकरणे नडुकीप्या पैवतिनो हतर इयत समागम देखे सिदु मुदल अवभावित नहा वंचा संबंधें 2019 वर्षेदी एवकट उत्सव अध्यापन अमात्यवरय वसें मा विसिंग अपराध परीक्षण डिपार्टमेंटु वेत पेमिनिल्लक् इदिरिपत् कल अतर ये विमर्शने कर्मीन पवतिन अतर एट अदाल व्यवहारिक विगणन वार्ता अपराध परीक्षण डिपार्टमेंट भारदी एत मिवान पशुभिमक तुल अरमुदले सभापति वसें खटियुतु करन गरु अग्रविनिश्चकार तुमा अरमुदले सभापतित्ते दरीम थवदुरता तनतुरता अधिकरण खटियुतु वल्ट बाधावक्वान बेविं अधिकरणे पवतिन नडुहा अदालव स्वाधीनत्वे आरक्षा कलयुतु बेविं अर मुदले सभापतित्वें इवत्वीमट ओ विसिन लिखित इल्लीमक जनाधिपति लेखांबरया वेत इदिरिपत् कोट ऐत एमनुम एक वसें मम ए इदिरिपत् करनो मे पिलिबंदव एवकट उत्सव अध्यापन अमात्यवरया वसें मम अमात्यांशे लेखां एवकट अनुर दिशानायक महता सह महापोल अर मुदले अध्यक्षक गरु अग्रविनिश्चयकार तुमा हमुवी मे पिलिबंद साकच्छा कले अतर एदी गरु अग्रविनिश्चयकार तुमागे स्थावरे ऊये एम तनतुर सदा वेन सुदुसुवायकु पत्कन लेसे एदी मा विसिन विकल्प वसें श्रेष्ठाधिकरणे गनु विनिश्चयकार वरेकु ज्येष्ठत्वे मत मेम तनतुर सदा गरु अग्रविनिश्चयकार तुमा विसिन नम किरीमट योजना करन लदी एदी द इहतिन संधान कल लबदियावे गेटुम मेतिवन बव गरु अग्रविनिश्चयकार तुमागे अदास विय ए अनुव मेम करुण 2019 පැවති කෝප් කමිටුව වෙත සුදුසු නිර්දේශ සඳහා ඉදිරිපත් කරන ලද අතර එෙහිදී එවකට කෝප් කමිටුවේ සභාපතිවරයා වූ ගරු සුනිල් හඳුන්ලෙත්ති මන්ත්‍රීවරයා විසින් මහපොළ අරමුදලේ සභාපති තනතුර ගරු අග්‍රවිනිශ්චකාර තුමාගෙන් ඉවත් කොට ඒ සඳහා ශ්‍රේෂ්ඨාධිකරණයේ විනිශ්චකාරවරයෙකු පත් කිරීම සුදුසු බව නිර්දේශ කරන ලදී. මෙම තත්ත්වයේ යටතේ අග්‍රවිනිශ්චකාර තුමා बार अर मुदले रश्मियन संदा साभागी नोन तत्वे हमुए मेहि प्रारंभक बारकरु नियोजने करमी मा विलंदमात्यवरया वसें तावकालिको महापोल अर मुदले सभापतित्वे धरमीन सिटी एम काले तुल अर मुदल 120කින් පමණ වර්ධනය සහ රුපියල් බිලියන 1කට ආසන්න අතිරික්තයක් අර මුදල් ලබා ගැනීමට හැකි විය එසේම වාර්ෂිකව ලබා දෙන ශිෂ්‍යත්ව සංඛ්‍යාව 3000කින් පමණ වැඩි කිරීමට මට හැකියාව ලැබුණි. එසේම අරමුදලේ ප්‍රාග්ධනයේ ශක්තිමත් කිරීමටත්
අරමුදල සුරක්ෂිත කිරීමටත් විවිධ ක්‍රියාකාරකම් සිදු කළ අතර ඒ අනුව සියලුම ආයෝජන භාණ්ඩාගාර බැඳුම් කරවල සහ රජයේ බැංකුවල ස්ථාවර තැන්පත්වල පමණක් ආයෝජනය කිරීමට තීරණය කරන ලදී. එසේම 2019-2020 වර්ෂය තුල අරමුදලේ ප්‍රාග්ධනය ශක්තිමත් කිරීම සඳහා නව ව්‍යාපෘති රාශියක් ක්‍රියාත්මක කිරීම ආරම්භ කරන ලදී. ඒවායින් කීපයක් නම් එක දැනට ශිෂ්‍යත්ව ලබන උපාධිය සම්පූර්ණ කළ උපාධිධාරීන් ලක්ෂ 3ක් පමණ වන අතර ඔවුන්ගේ යම් දායකත්වයක් මහපොළ අරමුදල් ලබා ගැනීම සඳහා නව වැඩපිළිවෙළක් දියත් කළ අතර එයට අදාළ පරිගණක දත්ත පද්ධතිය සකස් කොට ඇති අතර ඉදිරියේදී සියලුම ශිෂ්‍යත්වලාභී සිසුන් වෙත ලිඛිත ආයාචනයක් කිරීමට බලාපොරොත්තු වේ. දෙක මහපොළ අරමුදලට ප්‍රතිලාභ ලැබෙන පරිදි විශේෂ ව්‍යාපෘති වශයෙන් එක මිල්ලෑව රජයේ නාගරික සංවර්ධන අධිකාරියට අයත් අක්කර 100කට වැඩි විශාල බිම් ප්‍රමාණයක් විශ්වවිද්‍යාල ගම්මානයක් සඳහා වෙන් කර ගැනීම. විදේශ භාෂා පමණක් ඉගැන්වීමට අදාළ වන විශ්වවිද්‍යාල විද්‍යායතනයක් ආරම්භ කිරීම. මට කටයුතු යෙදීම. තුන ජෛව පද්ධති තාක්ෂණයේ සඳහා වන විශ්වවිද්‍යාල විද්‍යායතනයක් නුවරඑළිය දිස්ත්‍රික්කයේ ආරම්භ කිරීමට සැලසුම් කිරීම. හතර අනුරාධපුර දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කරගෙන මිහින්තලේ අක්කර 300ක පමණ භූමි භාගයක් තුල විසල් වෙළඳ නගර ව්‍යාපෘතියක් ආරම්භ කිරීමට මූලික සැලසුම් කිරීම. මහපොළ වෙළඳ ප්‍රදර්ශනයේ යලි රට යථා තත්ත්වයට පත්වීමෙන් පසු ආරම්භ කිරීම. නැවතත් මේ ලොතරැයියක් ඇති කළ හැකිද යන්න පිළිබඳ විමසා බලමින් සිටීම. මෙම ව්‍යාපෘති තුලින් ලැබෙන අතිරේක ආදායම් මගින් දැනට විශ්වවිද්‍යාලවලට ඇතුල් වන දූ දරුවන්ගේ ශිෂ්‍යත්ව ලැබීමට සුදුසුකම් ලබන සියලුම සිසුන් සඳහා මහපොළ ශිෂ්‍යත්වය ලබා දීමට හැකිවනු ඇතැයි මා බලාපොරොත්තු වන අතර ඉදිරි වර්ෂ පහක කාල පරිච්ඡේදය තුලදී අරමුදල බිලියන 12 සිට බිලියන 20 දක්වා වැඩි කිරීමට හැකිවනු ඇත. 2009 වර්ෂයේ සිට මේ දක්වා මහපොළ අරමුදලේ තාවකාලික සභාපතිවරයා වශයෙන් තනතුර මා විසින් දරන අතර තවදුරටත් එම තනතුරේ වගකීම එලෙසින්ම දැරීම සාධාරණ නොවන බව මට හැඟෙන බැවින් මම මේ මහපොළ පනත සංශෝධනය කිරීම සඳහා හා සභාපතිවරේ පත් කිරීම සඳහා අදාළ සංශෝධන සඳහා අමාත්‍ය මණ්ඩල සංදේශයක් 2020 අගභාගයේ ඉදිරිපත් කළ අතර ඒ සඳහා අමාත්‍ය මණ්ඩලයේ අනුමැතිය ලැබී ඇත. නව සංශෝධන අනුව අරමුදලේ සභාපතිවරයා වශයෙන් අතිගරු ජනාධිපතිතුමා විසින් නම් කරන ලද ශ්‍රේෂ්ඨාධිකරණයේ විශ්‍රාමලත් විනිශ්චයකාරවරයෙක් වසර 3ක කාලයේ බැගින් වනසේ පත්කිරීමට යෝජනා කර ඇත. තවද 1982 අංක 12 දරන පොදු දේපළ පනතේ වන විධිවිධාන ප්‍රකාරව පොදු දේපළ සඳහා වන වැරදි සම්බන්ධ අරමුදලේ සේවකයන් නිලධාරීන් භාරකරුවන් යටත් කිරීම සඳහා වන සංශෝධනයක්ද නව සංශෝධනයට ඇතුළත් කොට ඇත. එසේම මහපොළ අරමුදලේ නිර්මාතෘ සහ හිටපු කීර්තිමත් වෙළඳ අමාත්‍යවරයෙකු ලලිත් ඇතුළත් මුදලි මැතිතුමාට කෘතවේදීත්වයේ සැලකීමක් දැක්වීමක් වශයෙන් මහපොළ අරමුදලේ නාමය ලලිත් ඇතුළත් මුදලි මහපොළ ශිෂ්‍යත්ව භාර අරමුදල වශයෙන් සංශෝධනය කිරීමටද යෝජනා වී ඇත. මේ හැරුණකොට මෙම පනත සංශෝධනය කිරීම තුළින් අරමුදල දේශපාලනීකරණයේ ලක්වීමක් හෝ වෙනත් අරමුණක් නොමැති බවත් මේ ගරු සභාවට දැනුම් දෙනු කැමැත්තෙමි. ඒ වගේම මම ගරු කතානායකතුමනි ඉල්ලා සිටිනවා ඒ කාලය තුලදී මේ මහපොළට සිද්ධ වෙලා තියෙන මහා ජාතික අපරාධය පිළිබඳව මේ රටේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් විශ්වවිද්‍යාල ආචාර්යවරු මේ පෙළපාලි යන උද්ඝෝෂකයෝ කිසි දිනකත් පසුගිය කාලය තුලදී මේ මහපොළට වෙච්ච දේ පිළිබඳ ප්‍රශ්න කළා නැහැ. ඒ නිසා ඔවුන් මේ මහපොළට ලැබිය යුතු ආදායම ලැබීම නොලැබීම පිළිබඳ මහපොළ අවරමුදල් අවභාවිතය පිළිබඳ කිසිම පිකටින් ව්‍යාපාරයක් උද්ඝෝෂණයක් වචනකින්වත් කරලා නැහැ. ඒ නිසා තමයි මම කියන්නේ අපි හැමදාම මේ තනතුරු දරන්නේ මහපොළ වගේ උතුම් භාරකාර අරමුදලක සභාපතිත්වයෙන් මින් පසුවවත් මෙවැනි දේ නොවෙන්නේ. අපි සභාපති කරන්න කියලා නෙමෙයි අපි ඉල්ලන්නේ. ඔබතුමාලාට පුළුවන් ජනාධිපතිතුමා විසින් විනිශ්චයකාරවරයෙක් නම් කරන්න නැතුව වෙන යෝජනාවක් තියෙනවා නම් ඒ යෝජනාව ඉදිරිපත් කරන්න පුළුවන්. අපේ කෝප් කමිටුවේ ගරු සභාපති මහාචාර්ය චරිත හේරත් මහතා මහපොළ සම්බන්ධයෙන් සිද්ධ වෙලා තියෙන
වංචා දූෂණ අක්‍රමිකතා පිළිබඳ වාර්තාවක් ඉදිරිපත් කළා තියෙනවා ජනාධිපති කොමිසම වාර්තාවක් ඉදිරිපත් කළා තියෙනවා මේ ගරු ස්වභාවය අපි ඔක්කොමලට මේ රටේ අනාගතයේ බාර ගන්න ඉන්න විශ්වවිද්‍යාල ශිෂ්‍ය ප්‍රජාව වෙනුවෙන් හොඳ ප්‍රබුද්ධ විවාදයක් ඇති කරගන්න පුළුවන් වෙන නිසා මේ පනතේ සංශෝධනයේ තමග දින 3ක පමණ විවාදයක් මේ සඳහා ලබා දෙන ලෙස ඉල්ලා සිටිනවා।